සුදු නෝනා, සුදු නෝනා, මේ අහන්නකෝ 68,968ක් ඉන්නවා ඔයාගේ ඇකවුන්ට් එකේ නැන්දලා මාමලා. ඈ? ඔයාට මොකද්ද කියන්න තියෙන්නේ? මෙච්චර චූටි වයසකදී ඔයාට පුංචි ඇකවුන්ට් එකක් තියෙනවා කියලා. ඔව්. Thank you නැන්දේ මාමේ. මට ආදරේ කරන හැමෝටම thank you. කියන්න. ඔයාට කට්ටිය ගොඩක් ආදරේ. අම්මා කොහේ ගියත් අහනවා මගේ ආශලී කෝ කියලා. අපේ ආශලී කියලා කියන්නේ. හරි වාසනාවන්තයි ඔයා. දන්නේවත් නැති කට්ටිය ඔයාට ආදරේ කරනවා. අනේ ඉතින් මග පටියා නේ. එපා එපා එපා. අත දාන්න එපා. අයි අම්මා උච්චිලා අහිංසක විදියට බලන්න. මොකද? මොකද? මොකද කියන්නේ? ෆලෝ කරපු හැමෝටම ගොඩක් ගොඩක් thank you. ඉතින් ඔන්න මම ආශලී ලොකු වෙනකොට මේ ඇකවුන්ට් එක එයාට දෙනකොට එයාට කොච්චර සතුටු හිතෙයිද? අපේ කාලේ අපිට ඉතින් ෆෝන් එකකුත් නැහැ. එතකොට ඒ කියන්නේ ඒ කාලේ ඉතින් අපිට එහෙමනේ. ඉතින් දැන් ළමයි ගොඩක් ඉගෙන ගන්නේ ෆෝන් එකෙන්. ඉතින් ෆෝන් එකෙන් හොඳ දේවල් ඉගෙන ගන්න ඕනේ නැද්ද? නේද? ඔව්. ඔව්, ගොඩක් දේවල් තියෙනවා මේ ලෝකේ තව ඉගෙන ගන්න. ස්තුතියි අබ ඇතේ මගේ. කෙවල කැල්ල මගේ. ස්තුතියි අබ ඇතේ මගේ. තාත්තා. බයි බයි. ඔය මොනවද ඕනේ?.